මොකක්ද මේ අලුතෙන් ඔබතුමා අල්ලන්න හදන අඩව්? ඒක එක්සත් ජනරාජ්‍ය පෙරමුණ නමින් එළිදක්ව. ඔබතුමා පක්ෂ ගණනාවක කටයුතු කරලා තිබෙනවා. කොහොමද මිනිස්සු විශ්වාස කරන්නේ? වැදගත් දේ අපි සම්දානවල ඉඳීම නෙමෙයි. ඒ සම්දානවලින් අපි රටට මොනවද ලබා දුන්නේ කියන්නේ. ඒ අරගලේ නොඑන්න ලංකාව බංකොලොත් වෙන්නේ අද නෙවෙයි 2016. මතකද ඩීසල් තිබුණා කියලා රුපියල් 95. පෙට්‍රල් තිබුණා කියලා 117. ඒ යුගයේ හැදුවේ අපි. ඔය කියන කවුරුවක් කියන්නේ නැහැ. චම්පික රණවකට ජනාධිපති ධූරය දුන්නොත් රට ඉවරයි, ආර්ථිකේ කයි, හොරකම් කරයි, ජාවාරම්කාර පන්තිය ගෙනේ කියලා කියන්නේ නැහැ. ඔබතුමා ජනතාව විශ්වාස කරයි. සැප්තැම්බර් මාසේ වෙනකොට නැවත මේ රටේ බලගතු අර්බුදයක් එනවා. දිවයින ඔන්ලයින් තුලින් අද අප සමග සම්බන්ධ වන්නේ හිටපු අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී පාඩලි චම්පික රණවක මහතා. අයිබන් ඔබතුමාට. අයිබන්. මන්ත්‍රීතුමා මේ මොකක්ද මේ අලුතෙන් ඔබතුමා අල්ලන්න හදන අඩව්? ඇත්තටම රට අලුත් විය යුතුයි. විශේෂයෙන්ම රට බංකොලොත්. ඒවාගේම රටේ සම්ප්‍රදායික දේශපාලනය ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. නමුත් ඒ පක්ෂ හිතනවා තාම තමන්ගේ සම්ප්‍රදායික මතවාද වලට සම්ප්‍රදායික අනුගාමිකයින්ට සම්ප්‍රදායික ප්‍රතිපත්ති වලට ඉදිරියට යන්න පුළුවන් කියලා. ඒ අපි හිතනවා අපි වෙනස් විය යුතුයි. ඒ නිසා අපි කල්පනා කළා නව දේශපාලන පක්ෂයක් මේ රට තුල ඒක ඉදිරිපත් කරලා රටේ ජනතාවගේ අනුමැතියට යටත් කරන්න. ඒක එක්සත් ජනරජ පෙරමුණ නමින් එළඹෙන ජනරජ දිනයේදී මැයි 22 මාර්ගම තරුණ සේවා සභා පරිශ්‍රයේදී අපි හවුස දෙක හමාරේ සිට පහ දක්වා එළිදක්ව. ඇයි මේ එක්සත් ජනරජ පෙරමුණ කියලා නමක් දාන්න ඔබතුමාලා කල්පනා කළේ? ඇත්තටම අපි 1972 දී ඒ කියන්නේ දැන් වසර 50කට කිට්ටු කාලයක රට ජනරජයක් වුණා. දැන් මෑතදී චාල්ස් කුමාරයා රාජාභිෂේකය කරා. රාජාභිෂේකය කරාම තව රටවල් 17ක් එතුමා යටතට ආවා. නමුත් අපි 1953 එලිසබෙත් රැජින රාජාභිෂේකය කළාම මේ රාජ්‍යත්වයෙන් අපි ගැලවිලා රට ජනරජයක් කළා. රට ජනරජයක් කරාට ඒ සමග පෙරමුණු ආණ්ඩුව සිරිමාව බණ්ඩාරනායක මැතිනියගේ නායකත්වයෙන් රටේ ජනතාවට පරමාධිපත්‍යය ලැබුණේ නැහැ. අද වෙනකන් අපි ආපහු හැරලා බැලුවොත් යම් ප්‍රභු කල්ලියක් රටේ සම්ප්‍රදායික පෞල් කීපයක් විවිධාකාරයෙන් තමන් වටා ගොනු වෙලා තියෙන අනුගාමිකයෝ අපි කියනවා බයියෝ කියලා. එහෙම නැත්නම් ටොයියෝ කියලා. එහෙම අනුගාමික පිරිසක් ගැට ගහගෙන විටින් විට ජනතාව රවටමින් ඒ වගේම රට ඉතාම අවිධිමත් විදිහට පාලනය කරමින් ඒමේ ප්‍රතිඵලය හැටි තමයි අපි බංකොලොත් භාවයට පත් වුණේ. ඒ අතරේ අපි කැරලි වලට මුහුණ දුන්නා. විප්ලව වලට මුහුණ දුන්නා. ඒ සියල්ලේම ප්‍රතිඵලත් අපිට ලැබුණා. ඉතින් අපි හිතනවා ඉදිරි කාලෙදී මේ රටේ අපේ දරු පරපුරට ඒ දරු පරපුර අද මේ රටේ ජීවත් වෙන්න අපේක්ෂා කරන්නේ නැහැ. ඒකම අපේක්ෂාව රටින් පැනලා යන්නේ කොහොමද කියන එක අන්නේ දරු පරපුරට මේ රට අපි හදමු. මේ රට ඉන්න හිතෙන තැනක් බවට පත් කරමු කියන තේමාව යටතේ නියම ජනතාවගේ රජයක් වෙනුවෙන් සැබෑ ජනරජයක් වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයට ඇත්තම ජනරජයක් බිහි කිරීමේ පරමුණු තමයි අපිට තියෙන්නේ. මන්ත්‍රීතුමා දැන් ඔබතුමා අලුතෙන් පක්ෂය පිහිටවනවා. දැන් මීට කලින් ඔබතුමා 43 සේනාංකය ආරම්භ කළා. ඒ වගේම ඔබතුමාගේ ඇත ඉතිහාසයට අපි දිව යනකොට ඔබතුමා පක්ෂ ගණනාවක කටයුතු කරලා තිබෙනවා. දැන් කොහොමද මිනිස්සු විශ්වාස කරන්නේ පාඩලි චම්පික රණවක මහතාව දැන් ඔබතුමා තැනින් තැනට සංක්‍රමණය වෙන දේශපාලනඥයෙක් විදිහට තමයි ඇතමුන් ඔබතුමාට චෝදනා කරන්නේ. කොහොමද ඔබතුමා විශ්වාස කරන්නේ? පළවෙනි දේ ලංකාවේ දේශපාලනයේ හැමෝම විවිධ දේශපාලන පක්ෂවල ඉඳලා තියෙනවා. රටේ ජනාධිපතිතුමා එක්සත් ජාතික පක්ෂයේ හිටියා. ඊට පස්සේ හැබැයි හංසයාගෙන් ඡන්දෙ ඉල්ලුවා. ඒ වගේම එක්සත් ජාතික පෙරමුණ හැදුවා. දැන් අද වෙනකොට අපූරු සන්ධානයක්. එතුමා අවුරුදු 30ක් විරුද්ධ වෙච්ච කඳවුරත් එක්කත් එක්කහුව වෙලා කටයුතු කරනවා. මහින්ද රාජපක්ෂ මැතිතුමා ගත්තම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හිටියා. පුටුවෙන් ඡන්දෙ ඉල්ලුවා, බුලත් කොළෙන් ඡන්දෙ ඉල්ලුවා, පොහොට්ටුවෙන් ඡන්දෙ ඉල්ලුවා. ඒ පක්ෂවල සමාජික වුණා. මම සමාජික වෙලා තියෙන්නේ පක්ෂ දෙකක පමණයි. ඒ සිහල උරුමය හා ජාතික හෙළ උරුමය. එතකොට හැබැයි අපි සන්ධානවල ඉඳලා තියෙනවා. වැදගත් දේ අපි සන්ධානවල ඉඳීම නෙවෙයි. ඒ සන්ධානවලින් අපි රටට මොනවද ලබා දුන්නේ කියන එක. අපි එක්සත් ජනතා නිදහස් සන්ධානයට ඇතුල් වෙලා මේ රට ත්‍රස්තවාදයෙන් මුදා ගැනීම සඳහා පුරෝගාමී මෙහෙවරක් කළා. මොකද මහින්ද රාජපක්ෂ මහත්තයාගේ තුන් හිතකවත් තිබුණේ නැහැ LTTE පරාජය කිරීමේ අදහසක්.
ඒකට අපිට පුළුවන් වුණා මේ මතවාදීමේ ඒ වගේම දේශපාලනමේ නායකත්වය ලබා දෙන්නේ කවුරුත් දන්නා මහවිල්ලාරු ගිහිල්ලා එල්ටිට රිව සටන පටන් ගත්තේ අපි කියලා. ඉතින් අපි මේ ගෞරවයේ මහින්ද රාජපක්ෂ මහත්තයර දෙන්න මැලි වෙන්නේ නැහැ. හැබැයි එතුමා ඊළඟට ඒ තමන්ට ලැබිච්ච ඒ ගෞරවය අයිතා විදිහට පාවිච්චි කළා. රටේ දේශපාලන ඒකාධිපතිත්වයක් හදා ගන්නකොට රට තුල සංවර්ධනයේ නාමයෙන් තා විශාල පරිමාණයෙන් රට නයකාරයෙක් කරනකොට ඒ හරහා රට මංකොල්ල කන්න එතුමගේ පවුලේ අයටත් අනික් අයටත් ඉඩකඩ ලබා දෙනකොට ඒකට එරෙහිව නැගිහිටින්නත් අපි මැලියුනේ නැහැ. අපි අමාත්‍යංශ අතෑරලා එළියට ඇවිල්ලා එතුමට එරෙහිව ප්‍රජාතන්ත්‍රවාදී අරගලයක් කළා. ඒ අරගලේ නොඑන්න ලංකාව බංකොලොත් වෙන්නේ අද නෙවෙයි මහින්ද රාජපක්ෂ දිනුවා නම් 2015 2016. ඔය 2016 මම කැබිනට් පත්‍රිකාවක් දාලා මේ ණය තිරසර භාවය පිළිබඳ අවධානය මෛත්‍රී පාරිසිරිසේන ජනාධිපතිතුමාට අගමැති රනිල් වික්‍රමසිංහට අපි කළේ නැත්නම් ඒක මහින්ද රාජපක්ෂට කරන්න බෑ. ඌගේ උළු ඉදිමිලා තිබුණේ මේ රට බංකොලොත් වෙන්නේ 16 දී වෙන. ඉතින් ඒ නිසා අපි මේ රට ඒ අවස්ථාවේ ගලව ගත්තා. ඊළඟට අපි වැදගත් ආදර්ශයක් දුන්නා. මම 2007 ඉඳන් ඇමතිකම් දරලා තියෙනවා. දූෂණයෙන් තොරව අමාත්‍යංශ කරන්නේ කොහොමද කියන එක ගැන අපි පෙන්ලා දෙනවා. අමාත්‍යංශ අද තියෙන ලොකුම ප්‍රශ්නේ මේ රාජ්‍ය ආයතන පාඩු ලබනවා ආණ්ඩුව පාඩු ලබනවා ආණ්ඩුවේ අයවැය සමනය කරගන්න බෑ කියන එකනේ. හැබැයි රාජ්‍ය ආයතන වල අයවැය සමනය කරගන්නේ කොහොමද කියන එක අපි පෙන්ලා තියෙනවා. අපි ලොකු අතීතයට යන්න ඕනේ නැහැ. මම දව සංස්ථාව කරලා පෙන්නවා. පතල් ගැනීමේ කාර්යාංශය කරලා පෙන්නවා. කවුරුවත් හිතපු නැති නියාමන අධිකාරියක් වෙන මධ්‍යම පරිසර අධිකාරිය පවා ගොඩනගලා පෙන්නවා. රටේ දැවෙන ප්‍රශ්න ඉදලා තියෙනවා. කොළඹ කුණු ගැන කවුරුවත් කතා කරන්නේ නැහැ. මොකද කසලින් විදුලිය නිපදවන ව්‍යාපෘතියක් අපි දාලා තියෙනවා. හදලා පෙන්නලා තියෙනවා. කොළඹ ගම් වතුර ගැන අද කවුරුවත් කතා කරන්නේ නැහැ. උමන් පද්ධතියක් හදලා උමන් හදන්න බය වෙච්ච යුගයක උමන් පද්ධතියක් හදලා අපි මේ වැඩ කටයුත්ත කරලා තියෙනවා. අපි එදා පොදු ප්‍රවාහනය සඳහා ගෙනාපු බස් ප්‍රමුඛතා මන්තිරු සහ ඒ බස් රැපිඩ් ට්‍රාන්සිට් සිස්ටම් එක අපිට ඉදි කරන්න ඉඩ දුන්නා නම් මේ රටේ ඒ වගේම සැහැල්ලු දුම්රිය ව්‍යාපෘතිය කරන්න දුන්නා නම් අද මේ රටේ ප්‍රවාහන අර්බුදයක් නැහැ. ඔක්කොම නැවැත්තුවා. ඒ වගේම ගොඩාක් විවේචනයට ਵਿਚාරයට හසු වෙච්ච පෝට් සිටිය එකම බින් අඟලක්වත් අපි මේ රටෙන් පිටට ලබා නොදී ලබා ගත විතරක් නෙවෙයි ඔය කියපු කිසිම පරිසර හානියක් ඇති වෙන්න ඉඩ දුන්නේ නැහැ. ලොකු ව්‍යාපෘති කරන්නේ කොහොමද කියන එක අපි පෙන්ලා දෙන්න. අද මම ආඩම්බරෙන් කියන මේ පාර්ලිමේන්තුවේ මෙගා ව්‍යාපෘති සාර්ථකව කරපු කෙනෙක් ඉන්නො නම් ඒ මං විතරයි හා මගේ කණ්ඩායම විතරයි. ඒ නිසා අපි දීලා තියෙන ආදර්ශයක් බලන්න අවසානයේ ලංකා විදුලි බල මණ්ඩලයේ කවදද ලාභ ලැබුවේ 2015 කා යටතේද? ඒ මගේ යටතේ. බිලියන 45 කෝටි 4500ක් පාඩු වෙන්න ගිය ආයතනේ කෝටි 2000ක ලාභයකට ගියා. ගාස්තු වැඩි කළාද? නෑ. මහින්ද රාජපක්ෂ මහත්තයා 2013 දී 35කින් නගපු ගාස්තු 13කින් අඩු කරලා අපි එක්කලේ. ඒ විතරක් නෙමෙයි. මතකද ඩීසල් තිබුණා කියලා රුපියල් 95ට. පෙට්‍රල් තිබුණා කියලා 110කට. ඒ යුගයේ හැදුවේ අපි. නිවර්දි ටෙන්ඩර් පටිපාටි ඇති කරලා අයථා විදිහේ ලාභ නැති කරලා ඒක ලබා ගත්තා. ඒ වගේම විධිමත් නාගරික සංවර්ධනයක් අපි කළා. ඒ කියන්නේ මතු පිටින් පේන ජොගින් ට්‍රැක් ගස් හිටෝල නගර ලස්සන කරන එක නෙවෙයි නගර විධිමත්ව අභ්‍යන්තරයෙන් ගොඩනගන ක්‍රියාවලියක් අපි රට පුරාම කළා. ඒ නාගරික සංවර්ධන අධිකාරී අපි ලබා ගත්ත ආදායම අද නැහැ. ඒ වගේම ඉඩම් සංවර්ධන දෙපාර්තමේන්තුවේ වනේ අපේ මහනගර ව්‍යාපෘති ඔක්කොම නැති වෙලා ගිහිල්ලා. ඉතින් ඒක නිසා අපි මෙතන හිටගෙන ඉන්නේ මේ අමාත්‍යංශවල යමක් කරලා. ඒක කට්ටිය කියන්නේ බංකොලොත් භාවයට ඕගොල්ලන්ගේ සම්බන්ධයක් නැද්ද කියලා. බංකොලොත් භාවය 2016 දී වැලැක්කුවේ අපි. ඒ වගේම මගේ පාර්ලිමේන්තු කතා කියුවා නම් විශේෂයෙන්ම අවසානයේ 2022 අයවැය බැසිල් රාජපක්ෂ මහත්තයාගේ අයවැය කතාව කියුවා නම් අපි මේ අනතුරු ඇඟවීම කළා තියෙනවා. මම අයවැය කතාවෙදි කිව්වා මේක 22 අයවැයක් ඉදිරිපත් කරන්න බැසිල් මහත්තයාට එන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ කියලා. ඒ වගේම මාර්තු මාසේ බලශක්ති අර්බුදයක් ඇති වෙනවා. ඒ වගේම රටේ ඇති වෙන කැරලි කෝලහල නවත්තන්න පොලිසියට හැකි වෙන්නේ නැහැ කියලා. ඉතින් අද සමහරු මේවා කුමන්ත්‍රණ කියනවා. නමුත් මේවා විද්‍යානුකූලව විශ්ලේෂණය කළා ඉදිරිපත් කිරීමේ හැකියාවක් අපිට තිබුණා. ඒ පූර්ව අනතුරු ඇඟවීම අපි පක්ෂ ભેදෙන් තොරව එදා රනිල් වික්‍රමසිංහ මහත්තයරත් කළා, මහින්ද රාජපක්ෂ මහත්තයරත් කළා, ගෝඨාභය රාජපක්ෂ මහත්තයරත් කරා. ඒ දුමල් අපෙන් පලිගනිද්දී අපිව බොරු චෝදනා නගලා අපහාස අවමාන කළා හිරගැවුල දාද්දිත් අපි කිව්වා නෑ මේක මෙහෙම නෙමෙයි මෙහෙමයි වෙන්න ඕනි කියලා. නමුත් අපිට පේනවා දැන් මේ පරණ පරම්පරාවට මේ රට ගොඩ ගන්න බෑ. මේ රට අලුත් පරම්පරාවට බාර දෙන්න ඕන. නමුත් ඒක කරන්න ඉඩ නොදෙන විශාල පවුල් බලයක්, තාත්තලගෙන් පුතාලට යන පවුල් බලයක්, ඒ වගේම වැරදි ධනය විසින් මතු කරපු මාධ්‍ය අවකාශයක් තියෙනවා. අන්න ඒක බිඳ දාලා
මෙරට සැබෑ උරුමකාරී ඔබතුමාට පුළුවන් නේද මේක බින දාන්න පුළුවන් නේද මේ තියෙන මේ අපි ඒ සංස්කෘතිය තුල මෙහෙමයි මේක ඉතාම විශාල අභියෝගයක් අපි බිඳ දැම්ම මේ රටේ ත්‍රස්තවාදී පිළිබඳ තිබිච්ච මායාව ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකම යුද්ධයේ දිනන්න බෑ කියලා තියදී යුද්ධයේ දිනන හැටි අපි කරලා දුන්නා ඒ වගේම මතක තියාගන්න 1983 දී ගියා ජයවර්ධනට බැරි වුණා 13 දෙනෙක් සෙබළු මැරලා තියෙනකොට කොළඹ හා අවට ප්‍රදේශවල ඇති වෙච්ච දෙමළ විරෝධී කෝලහල නවත්තන හැබැයි කොළඹ පිට පිට බෝම්බ පිපිරෙද්දිත් ඒ ජාතිවාදී කෝලහල ඇති නොවුනේ ඒ ජාතික මතේ නායකත්වය අපි හිටපු නිසා ඒ වගේම අවරගණේ වැඩ ඔය පහුගිය කාලේ ආපු ඊනියා වහබ්වාදයේ ගර්භාෂය යුද්ධයේ වඳකොත්තු වගේ කතා වෙනුවට අවරගණේ ජාතිකවාදී පහත්ම ක්‍රියාවලිය වෙනුවට ගියා. අද ඒවැ ප්‍රතිඵල වෙලා තියෙන්නේ මොකද්ද? අද මේ රටේ බෞද්ධ භික්ෂුන් වහන්සේට අත් වෙලා තියෙන ඉරණම දේශපාලනමය වශයෙන් සමාජමය වශයෙන් ඒ ඉරණම අත් කළා දුන්නේ 2019 ඒ ඡන්දෙදි ඉතාම පහත් විදිහට බෞද්ධ මූලධර්ම බෞද්ධ ඇදහිලි බෞද්ධ ඒ ජනතාවගේ පිළිගැනීම කැත විදිහට පාවිච්චි කළා නිවන් දකින්න පුළුවන් කෝ පොහොට්ටුට ඡන්දෙ දුන්නා මහින්ද මහත්තයාට බුදුහාමුදුරන්ට නෑකම් තියෙනවා වගේ නොඑක් කතා අපි එවනේ අවරගණේ වැඩ කළා නෑ ඒ වගේම මේ රට ඉදිරියට ගෙනියන්න නම් දැන් කුසලතාවයට මුල් තැන දෙන්න ඕනේ එංගලන්තයට පුළුවන් වුණා නම් හින්දු භක්තිකේ ඉන්දියානු සම්භවයක් තියෙන ඍෂි සුනක් අගමැති කරලා තමන්ගේ අර්බුදයට මුණ දෙන්න අපටත් පුළුවන්කම තියෙනවා කුසලතාවයේ තියෙන ඕනම කෙනෙකුට ඉඩ දීලා ඉදිරියට යන්න. ඒ සමාජ දෙමළ වෙන්න පුළුවන්, සමාජ මුස්ලිම් වෙන්න පුළුවන්, සමාජ සිංහල වෙන්න පුළුවන්. ඈට ඉඩ දීලා ඉදිරියට යන්න අපිට පුළුවන් වෙනවා. නිසා අතීතයේදී ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ ගැටලු ඇති වෙච්ච වෙලාවේදී මහින්ද රාජපක්ෂගේ 2015 දී වගේම 2018 දින 52 දින 52 රනිල් වික්‍රමසිංහ මහත්තයා නැවත අගමැති වෙන්නේ නැහැ අපි නොහිටියන. ඔය අද එක්සත් ජාතික පක්ෂයේ නායකයෝ සමගි ජන බලවේගයේ නායකයෝ කියන අය ඔක්කොම හැංගිලා හිටිති. අපි තමයි නායකත්වය දෙන්නේ. ඒ නිසා අපි අභියෝග බාර ආරම්භ තියෙනවා. අපිටත් ඒ නිසා ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. අපිව හිරගෙවල් වල දාලා අපිව තලා දාන්න පුළුවන් කියලා කට්ටිය හිතන් හිටියා. බයවත් දන්න පුළුවන් කියලා කට්ටිය හිතන් හිටියා. ඉතින් ඒ නිසා අපි අපේ අරමුණ මේ වෙලාවේ අතවසෙම අපි අලුත් කණ්ඩායමකට පාර හදලා දෙන එක තමයි. ඔබතුමාගේ මේ ජනාධිපති සිහිනිය වේගවත් නැද්ද? චෝදනාවක් තියෙන ඔබතුමා හරි වේගෙන් යනවා. ඉතින් සමහර දේවල් ඔබතුමා අතරන දානවා කියලා. එහෙමයි. ඔය ජනාධිපති සිහින ගැන කියන්නේ ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. අපේ තාත්තා ජනාධිපති නිසා මම ජනාධිපති කියන අය තමයි ජනාධිපති සිහින දකින්නේ. හරි? අපිට තියෙන්නේ මේ රටේ ජනතාව ජනාධිපති කිරීමේ ඒ ඒ සිහිනේ තමයි අපිට තියෙන්නේ. ඒ වගේම අපේ හැමෝටම වඩා එකට සුසුකම් අපිට තියෙනවා. ඔය ඔය කියන කවුරුවක් කියන්නේ නැහනේ මේ චම්පික රණවකට ජනාධිපති ධූරය දුන්නොත් රට ඉවරයි ආර්ථිකයේ කයි හොරකම් කරයි ජාවාරංකාර පන්තියක් ගෙනේ කියලා කියන්නේ නැහනේ. අනිත් පැත්ත කියන්නේ ජාවාරංකාරයෝ ඉවර වෙයි අපිට මේ තියෙන තත්ත්වේ නැති වෙයි අපි බයයි. ඒකයි කියන්නේ. ඒ නිසා කවුරුවක් කියන්නේ නැහනේ මේ නොහැකියාවේ පිළිබඳ ප්‍රශ්නය. නොහැකියාව පිළිබඳ ප්‍රශ්නයක් කියන්නේ නැහැ. ඒ හැමෝම දන්නවා තමන්ගේ මම කියන්නේ ජනතාව නෙවෙයි අනික් අය දන්නවා තමන්ගේ තරිතයි ඒකළු ජනතාව බියවත් දනවා මෙහෙමයි කියලා අපිට සිහිනයක් තියෙනවා සිහින තමයි මේ රට උරුම ජන කණ්ඩායමක් ඉන්නවා මේ රටේ අධ්‍යාපනයෙන් මතුවෙච්ච දැන උගත් ජන කණ්ඩායමක් ඉන්නවා මේ රටේ ඔවුන්ට මේ පෞල්වාදී පිරිස් ඉදිරියට එන්න ඉඩ දෙන්නේ නැහැ නිතරම තමන්ගේ බයි කණ්ඩායම තමන්ගේ අනුගාමික ඡන්ද කුට්ටිය යොදාගෙන මේ අයගේ ඉදිරි ගමන නවත්තන අන්නේ ඡන්ද කුට්ටිය පරාජය කරලා එක තමයි තියෙන එකම බාධාව මේ ගලන ගඟට මේ මහා අධ්‍යාපනයෙන් මතුවෙච්ච මේ තුරේ නෙල්ලාඩි විද්‍යාලේ ඉඳන් දික්වැල්ලේ විජිත විද්‍යාලය දක්වා පැනන ගිච්ච මේ මහා බලවේගයක තියෙන ලොකුම බාධකේ මේ ගඟට තියෙන බාධකේ තමයි පෞල්වාදී බාධකයයි ඒ වටා ගොඩනගිච්ච ජාවාරංකාර ව්‍යාපාරික පන්තියයි දූෂිත නිලධාරිනු. ඒකට මෙන්න මේක බිඳ දමලා මේ ගල කඩලා දාලා මේ ගඟට ගලන් ඉඳ දෙන එක තමයි ඔබතුමා ජනතාව විශ්වාස කරයි. ඒක ජනතාවගේ වැඩක්. අපේ වැඩේ අපි කරනවා අපි හිතනවා මේ අර්බුදෙන්ම ජනතාව ඉගෙන ගනී කියලා මොකද සැප්තැම්බර් මාසෙ වෙනකොට නැවතත් මේ රටේ බලගතු අර්බුදයක් එනවා ඒ තමයි ණය ප්‍රතිව්‍යුහගත කිරීම නිසා ඇති වෙන තත්ත්වේ ගිය අවුරුද්දේ අප්‍රේල් මාසේ විදේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්න ගිහිල්ලා අපි අමාරු වටුණා මේ අවුරුද්දේ සැප්තැම්බර් මාසයට පෙර අපි දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්න ඕනේ ඒක කරගන්න බැරි වුණොත් जीवित दशक गाना दिव्यान ओबुतुमा देशपालने के सगयान
තාම ඔබතුමාට ආරක්ෂා කරගන්න පුළුවන් කියලා තියෙනවා. මෙහෙමයි දේශපාලනය කියන්නේ මේ හැමෝම කට්ටියක් එක්කව වෙලා අවසානයේ දක්වා යන ගමනක් නෙවෙයිනේ. දේශපාලනයේ විවිධ කට්ටිය ඉන්නවා විවිධ කට්ටිය පාවා දෙනවා සමහරු මුදල් වලට යට වෙනවා සමහරු විදේශගත වෙනවා වගේ දේවල් වෙනවා. ඒක දේශපාලනයේ ස්වභාවය. හැබැයි ප්‍රශ්නේ මේකයි ඒ මොන අය ගියත් අපි පෙන්නලා තියනවා නැවත නැවත අපට මේ දේශපාලන ව්‍යාපාරයේ ගොනු ගන්න හැකියාව තියෙනවා. බලයල්ලා ගැනීම ලේසිපසු කට්‍රයක් නෙමෙයිනේ. මේ සඳහා අවශ්‍ය සම්පත් ඔබතුමා සතුව ඔබතුමා සතුව සහ ඔබතුමා වටපිටාව තුළ ඒ ශක්තිය තියෙනවද? මෙහිමයි ඒක ගොඩනගා ගන්න ඕනේ. ඒක ලොකු අභියෝගයක්. නමුත් දේශපාලන උපාය උපක්‍රම කියලා දේකුත් තියෙනවනේ. ඒ ඒ ක්‍රියාවලියේදී අපි සාර්ථක වුණාද අසාර්ථක වුණාද කියලා අපි ඉතිහාසය දන්නේ නැහැ. දන්නවා ඒක නම් කියන්නේ නැහැ. ඒක මත අපට බය කට්ටිය. කෙසේ නමුත් ඊළඟ ජනාධිපති වර්ණයේදී මේ පෞල්වාදී දූෂිත ගල් කුට්ටි වලට ජාතියේ ඉදිරිමග අහුරගෙන ඉන්න දෙන්නේ නැහැ. මේ ජාතියේ ඉදිරිමග නියෝජනය කරන නව પરම්පරාවට ඒ ගලන ගඟට ඉදිරියට යන්න අවශ්‍ය කරන ඒ කැපවීම කරන්න අපි ලැස්තියි. ඒ කියන්නේ ඔබතුමා 2027 ට ජනාධිපති වෙන්නට අනිවාර්යයෙන්ම තරඟ කරනවා. නෑ එහෙම කරන්නේ නෑ. එහෙම තරඟ කිරීම නොකිරීම නෙවෙයි. ඒ ජනාධිපති වර්ණයේදී මේ මහා ප්‍රවාහයට තියෙන බාධා අපි අයින් කරලා දෙනවා. මේ මහා ප්‍රවාහයේ කවුරු හෝ ජනාධිපති වෙයි. මේ රට දැන් ඕන කුසලතාවයෙන් පිරිච්ච ඍෂි සුනක් කෙනෙක් නිසා තාත්තලගේ පුතු හෝ ව්‍යාජ සල්ලි වලින් අශීලාචාර සල්ලි වලින් මාධ්‍ය අවකාශයේ දිනාගත්ත කයිවාරුකාරෝ නේ. කොටින්ම බයියෝ ටොයියෝ ඒ වගේම කයියෝ වෙනුවට වැඩන්ට ඉඩකඩ සලසා දීම තමයි අපේ අරමුණ. බොහොම ස්තුතියි මන්ත්‍රීතුමා අප සමග සම්බන්ධ වුණාය. මෙවැනි වීඩියෝ නරඹන්න දිවයින online YouTube channel subscribe කරන්න.